යාළුවනේ, මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ 5000 කොලේ විස්තර එක කවියෙන් මතක තියාගන්න හැටි. කැනියොන් වේල දෙහිසරයා ඇත වෙහෙර ගලකි කහ වූ කොණ්ඩය මත ගුරුළු නාග රකුසකු මම බය නැත රන්වන් පාටින් 5000ක් ඇත. අපි බලමු මේ කවියේ තේරුම. කැනියොන් වේල දෙහිසරයා ඇත. ඒ කියන්නේ කැනියොන් වේල දෙහිසරයා සමනලයා. ඊට පස්සේ දෙවෙනි පදේ. වෙහෙර ගලකි කහ වූ කොණ්ඩය මත. ඒ කියන්නේ වෙහෙර ගල වේල කහ කොණ්ඩයා පක්ෂියා. ඒ වගේම 5000 කොලේ පිටුපස ගුරුළු රාක්ෂ නර්තනයක යෙදෙන නර්තන ශිල්පියෙක් ඒ වගේම නාග රාක්ෂ නර්තනයක යෙදෙන නර්තන ශිල්පියෙක්ද 5000 කොලේ පිටුපස අපිට දක්නට ලැබෙනවා. ඒ වගේම 5000 කොලේ වර්ණය තමයි රන්වන් පාට. ඒ වගේම 5000 කොළ මුරගල සහ කල්ප වෘක්ෂ ලියවැලක්ද දක්නට ලැබෙනවා. යාළුවනේ, මෙන්න මේ විදිහට තමයි 5000 කොළේ විස්තර පහසුවෙන් මතක තියාගන්නේ..